Hi, ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා අපේ Journey with Hubby YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එක අපේ ලිවාන් බබාගේ. මේ කලින් දවසේ රෑ. මොකද්ද කියන්නේ? ඉතින් හෙට තමයි අපේ ලිවාන් බබා නැකතට ඉඳුල් කට ගාන්නේ. අපි මේ චාරිත්‍රය කරන්නේ ලිවාන් බබාගේ කිරි අම්මලාගේ ගෙදර. පේනවනේ හැමෝම බරටම වැඩ. ඔන්න අපි අද උදෙන්ම ආවා තව පොඩි බඩු ටිකක් ගන්න. Wow. ඔන්න පේනවනේ කිරි අම්මලා ආච්චි අම්මලා නැන්දලා හැමෝම හොඳටම වැඩ. අපේ චූටි පැටියට හොඳටම නිින්ද ගිහිල්ලා. ඉතින් එයා නිදි අතරේ අපි අනිත් දේවල් ලෑස්ති කරගත්තා. ඔන්න ඉතින් අද නම් පුංචිත් බරටම වැඩ. ඔන්න කට්ටියත් ටික ටික ඇවිල්ලා. අපි හදපු හැම කැවිලි වර්ගයක්ම බුද්ධ පූජාවට අපි පූජා කරන්න ඕනේ. ඉතින් මම මේ කරන්නේ බුද්ධ පූජාව ලෑස්ති කරන එක. මේක කපන්න ඕනේ පුතේ මෙතන. ඔව් කපන්න වත්තන පිටින් මේ දෙපැත්ත. මුළු දෙකනේ. මේ කපන්න. ගොඩක් කපන්න ඕනේද? සුවඳ එන ගානට නේද? ඔන්න අපේ කිරිබත් එකත් ලෑස්ති. හැමදාම වගේ අපේ චූටි පුතා උදේට කෑම කෑවට පස්සේ ටිකක් වෙලා නිදා ගන්නවා. ඇහැරවන්න ලෝභ හිතුණත් වෙලාවට ලෑස්ති වෙන්න ඕනේ නිසා පුතාව මම හිමින් සැරේ ඇහැරව ගත්තා. දොයියලා ඇරිය හොර ගෙඩිය. කො එන්නකෝ අපි මාළේ දාමු. මුං එක කොහමද ඔය අන්නත් එක දාමාවේ. ඔය තීලා නං. සොසමල බොනන. බොනනද? තුටිය. gimbal. යා එළින්න කට්ටිය ගොඩ. ඔව්. ඔයා තමයි අඩු. වලි අද කවදාවත් නැතුව නිදි නේද? ඔව් හොඳට නිදි බලෙන් හැරව ගත්තා.
කට්ටිය බලන්න. පොලේ ගහන්නේ. ඊමේ මේ ගහන්නේ කඩන වලදී. තිය. අනේ අර 100 ගහයි හොදේ. අල්ලන්නේ ඔයානේ අතට එක. දැද්දෑරුනේ. තියනා වේනවද? අම්මා. සරණයි අප්පච්චිට බුත්තලේ නැහැ. මේ මොකද දාන්නේ? මේ කාමරේ මේසයට තියෙන ෂොපින් කවුරක් ගන්න. දොයියනවා බෝලානවා. පේනව නේද? ලිවාන් බබා වතුර බේසමට වෙලා වාඩි වෙලා ඉන්න හරිම ආසයි. අම්මා පුතාව නාවන අතරේ අපි දෙන්නාව නැකත් වෙලාවල් ටික තියෙන්නේ කීයටද කියලා හරියටම බලා ගන්න. අපිට මුලින්ම තිබ්බේ පහන් දැල්වීමේ චාරිත්‍රය. ඉතින් අපි බුදු පහන පත්තු කරලා බුද්ධ පූජාව පූජ කරා. පහන් දැල්වීමේ චාරිත්‍රයෙන් පස්සේ ඉඳුල් කටගාන චාරිත්‍රය වෙනකන් අපිට ටික වෙලාවක් තිබ්බා. ඉතින් අපි ඒ අතරේ අපිට ඕන අනිත් දේවල් ඈස්ති කරගත්තා. අපි මෙතනට අපි හදපු කිරිබත්, රස කැවිලි වර්ග වගේම රත්තරන් බඩු, සල්ලි, පොත් පෑන්, පැන්සල් වගේ ගොඩාක් දේවල් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපි මෙතන ලෑස්ති කරගත්තේ. ආච්චිලා සීයලා හැමෝම පිරිත් කියන අතරේ මමයි මගේ මහත්තයයි අපේ චූටි පැටියට පළවෙනි කිරිබත් කට කැව්වා. ඔන්න දැන් ඉතින් අපේ ලිවාන් පැටියගේ chance එක. එයාට කැමති ඕන දෙයක් කරන්න කියලා අපි එයාව එතනින් තිබ්බා. හැම දෙයක්ම අල්ලල්ල ඉඳලා ඔන්න පුතේ ඔයා මුලින්ම කෑවේ කොකිස්. ඔන්න ඊට පස්සේ එයාගේ සීයලා කිරියම්මලා ආච්චියම්මලා හැමෝම එයාට කිරිබත් කැව්වා.
ලිවාන් බබාට තෑගිත් ගොඩක් හම්බුණා. කට්ටිය ටිකක් වැඩි නිසා වෙන්න ඇති චූටි පුතා පොඩ්ඩක් අඬන්න ගත්තා. ඔන්න බලන්නකො ලිවාන් බබාගේ තාත්තා යාව ෂේප් කරගන්න හැටි. මේ වගේ වෙලාවකනේ අපේ නෑදෑයෝ හැමෝම අපිත් එක්ක එකතු වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපේ චූටි පුතාගේ වැඩේ අපිට ලස්සනට කරගන්න පුළුවන් වුණා. ඔන්න ලිවාන් බබෝ ඔයා ලොකු වෙලා මේ වීඩියෝස් බලනකොට ඔයාට ගොඩාක් සතුටු හිතෙයි.